ආයුබෝවන්. අද මම ඔයාලව හමු වෙන්නේ පයිපින් ටිප්ස් හඳුන්වා දීමේ වීඩියෝ එකක් සමග. ඔයාලා ගොඩක්ම ඉල්ලා සිටිය වීඩියෝ එකක් තමයි මේ. මම මේ වීඩියෝ එකේදී මූලික සහ අත්‍යවශ්‍ය වෙන පයිපින් ටිප්ස් හඳුන්වා දෙනවා. ඔයාලා පයිපින් ටිප්ස් මිලදී ගනිද්දී අවශ්‍යතාවය අනුව මිලදී ගන්නව නම් හොඳයි. ඒ වගේ විවිධ අවස්ථාවලදී මිලදීගත් පයිපින් ටිප්ස් එකතුවක් තමයි මම ළඟත් තියෙන්නේ. පයිපින් ටිප්ස් විවිධ ප්‍රමාණවලින් තියෙනවා. ඒ වගේම හැම පයිපින් ටිප් එකකටම අංකයක් තියෙනවා. ඒ අංකයෙන් තමයි පයිපින් ටිප් එක හඳුනාගන්නේ. මේ වීඩියෝ එකේදී මම පයිපින් ටිප්ස් හඳුන්වා දීම සහ කප්ලර් භාවිතා කරන ආකාරය පෙන්වා දෙනවා. ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් මගේ YouTube channel එකට subscribe වෙන්න. දැනටමත් subscribe වෙලා නැතිනම් පමණක් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඊට පස්සේ ඒ ළඟින්ම එන සීනුව click කරන්න. දැන් මගේ අලුත්ම වීඩියෝ ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. මුලින්ම අපි petal tip එකෙන් පටන් ගනිමු. මෙතන ප්‍රමාණ කීපයක petal tip තියෙනවා. මේ වගේ තමයි petal tip එකේ හැඩය. petal tip එක මල් පයිප් කරන්න, බෝඩර් සඳහා කප් කේක් සරසන්න යොදා ගන්නවා. කේක් සැරසීම් වලදී නැතුවම බැරි ටිප් එකක් තමයි petal tip එක. මේ ටිප් එකත් petal tip වර්ගයක්. ඒත් සාමාන්‍ය petal tip එකට වඩා ටිකක් වෙනස්. මේ වගේ පොඩි බෑවුමක් තියෙනවා. ඒ නිසා වෙනස් විදිහේ මල් වර්ග පයිප් කරගන්න පුළුවන්. මේ ටිප් එක මල් වර්ග, සතුන්, වෙනත් හැඩතල, බෝඩ පයිප් කරන්න යොදා ගන්නවා. ඒ වගේම කප් කේක් සැරසීම් වලටත් යොදා ගන්න පුළුවන්. මේ තියෙන්නේ අයිසින් නිර්මාණවලදී නැතුවම බැරි තවත් ටිප් එකක්. ස්ටාර් ටිප්ස්. මෙතන මූලිකවම ස්ටාර් ටිප්ස් වර්ග දෙකක් තියෙනවා. මේ 4 ඕපන් ස්ටාර් ටිප්ස්. මේ 3 ක්ලෝස් ස්ටාර් ටිප්ස්. මේ තියෙන්නේ සාමාන්‍ය ඕපන් ස්ටාර් ටිප් එක. මේකේ තියෙන දැති ප්‍රමාණය අඩුයි. මේ දැති වැඩි ඕපන් ස්ටාර් ටිප් එක හඳුන්වන්නේ ෆ්‍රෙන්ච් ස්ටාර් ටිප් එක කියලා. මේ ටිප්ස් වලින් රෝස මල් පයිප් කරන්න, බෝඩර් සඳහා මල් පයිප් කරන්න, කප් කේක් සැරසීම් සඳහා යොදා ගන්න පුළුවන්. මේ තියෙන්නේ ලීෆ් ටිප් එක. මේ වගේ විවිධ ප්‍රමාණවලින් තියෙනවා. මේ ටිප් එක කොළ පයිප් කරන්න, මල් පෙති පයිප් කරන්න, බෝඩර් සඳහා කප් කේක් සැරසීම් සඳහා යොදා ගන්නවා. මේ තියෙන්නේ රවුන්ඩ් ටිප් එක. මේ රවුන්ඩ් ටිප් වලින් ඉරි පයිප් කරගන්න, ඩොට්ස් තියන්න, බෝඩර් සඳහා කප් කේක් සැරසීම සඳහා යොදා ගන්න පුළුවන්. ඒ වගේම සමහර පේස්ට්‍රි වර්ග පයිප් කරන්නත් යොදා ගන්නවා. ඉක්ලෙයර්ස් වගේ දේවල් හදද්දිත් මේ ටිප් එක ඕන වෙනවා. ස්ටාර් ටිප් එක ගන්නත් පුළුවන්. රවුන්ඩ් ටිප් එකත් ගොඩක් අය යොදා ගන්නවා. මේ තියෙන්නේ එකිනෙකට වෙනස් ආකාරයේ ටිප්ස් පෙළක්. කලින් මම කිව්ව මූලික ටිප්ස් වලට අමතරව තියෙන මේ වගේ ටිප්ස් හඳුන්වන්නේ විශේෂ පයිපින් ටිප්ස් කියලා. මේ තියෙන්නේ ෆ්ලවර් නේල් ටිකක්. විවිධ ප්‍රමාණවල ෆ්ලවර් නේල් තියෙනවා. මෙතන මම ළඟ තියෙන්නේ 6, 8, 12 ප්‍රමාණවල ෆ්ලවර් නේල්. මේ ෆ්ලවර් නේල් උඩ පාර්ච්මන්ට් කොලයක් තියලා විවිධ මල් වර්ග පයිප් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ කප්ලර්. මේ වගේ විවෘත කරන්න පුළුවන්. දැන් මම ඔයාලට කියලා දෙන්නම් පයිපින් බෑග් එකකට කප්ලර් එකක් දාන්නේ කොහොමද කියලා. මේ කප්ලර් එකේ ලොකු කොටස පයිපින් බෑග් එක ඇතුළට දාන්න. දැන් මේ වගේ බෑග් එක කපා ගන්න පුළුවන්. දැන්
පයිපින් ටිප් එකක් මේ වගේ තියලා ඉතිරි කොටසින් තද කරගන්න. පයිපින් බෑග් එකේ තියෙන අයිසින් වලින්ම වෙනත් මෝස්තරයක් පයිප් කරන්න ඕන නම් මේ වගේ පයිපින් ටිප් එක මාරු කරගන්න පුළුවන්. පයිපින් බෑග් කිහිපයක් යොදාගන්නේ නැතිව එකම පයිපින් බෑග් එකෙන් විවිධ මෝස්තර පයිප් කරගන්න මේ කප්ලර් උදව් වෙනවා. මේ කප්ලර් විවිධ ප්‍රමාණවලින් තියෙනවා. ලොකු ටිප්ස් වලට ලොකු කප්ලර් එකක් අවශ්‍ය වෙනවා. ඔයාලට පයිපින් ටිප්ස් ගැන මූලිකම දැනුමක් ලැබුණා කියලා මම හිතනවා. ඒ වගේම ඉදිරි වීඩියෝ වලදී ඒ ටිප්ස් ප්‍රායෝගිකව භාවිතා කරන ආකාර ඔයාලට කියලා දෙන්නත් බලාපොරොත්තු වෙනවා. ඔයාලට තියෙන ගැටලු සහ අදහස් කමෙන්ට් කරන්න. ඉඩ ලැබෙන විදියට පිළිතුරු දෙන්නම්. මගේ වීඩියෝ වලට ඔයාලත් කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මගේ YouTube channel එකට subscribe වෙන්න. නැවතත් මෙවැනිම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ස්තුතියි.